හයි හයි යාළුවනේ, කොහොමද ඉතින්? ඔයාලා හොඳින් කියලා හිතෙනවා. අද මයි සජී ආව වලපනේ පොඩි වැඩකට. ඊට පස්සේ මෙතන ලස්සන ප්ලේස් එකක් තියෙනවා වලපලේ කන්දක්. ඉතින් ආවා මයි සජී ඒ කන්දට. හේතුව අපි ඉතින් ස්වභාව දහමට කැමතියි. ඒක හින්දා ආවා. අද පොඩි අද උදේ ඉඳන් වැස්සක් තිබ්බා. ඊට පස්සේ දැන් වැස්ස පායලා තියෙන්නේ. අර පිටිපස්සෙන් පේනවද? මාරම ලස්සනක් තියෙන්නේ. මිහිදුම් වලින් අර කඳු වැටි වැහිද්දි මාරම ලස්සනයි. ඒ වගේම මේක උඩට ආවම මේ වලපනේ ටවුන් එක, ඒ වගේම වලපනේ තියෙන වලපනේ ඉඳන් යන්න පුළුවන් ගම්, මේ වගේ ගොඩක් තැන් මෙහි ඉඳන් බලද්දි පේනවා. එන්න ඔයාලට මං අනිත් පැත්තේ කැම් එක හරවලා පෙන්නන්න. මේ හරිය මේ රන්දෙනි කියලා ජලාශය තියෙන්නේ. මෙතන වලපනේ ටවුන් එක. ඒ වගේම මේ වැඩිපුරම පේන පාට ඇවිල්ලා කොළ පාට තමයි පේන්නේ. අර ඉන්නේ අපේ සජියා. අර පැත්ත කන්දේ මාර ලස්සනක් තියෙන්නේ. සජි හෙල්මට් එක දාගත්ත. දැන් නම් පොඩි වැස්සක් එනවා. ඉතින් අපි එහෙම ආවම තමයි ආවේ මෙහෙට. මාර ලස්සනක් තියෙන්නේ. අර පැත්තෙන් එන්නේ මිහිදුම, මේ මිහිදුම් බහනවා මාරම ලස්සනක්. මේ වැහිලා තියෙද්දි පට්ටම ලස්සනක් තියෙන්නේ. ඉතින් ඔයාලටත් හිතුවා මේ view එක මේක පෙන්වන්න ඕනේ කියලා. ඉතින් බලලා එන්ජොයි කරන්න.